කොහොමද මගේ YouTube යාළුවනේ? ඔයාලට අද නෙරණ මැෂින් එකක් අරන් ආවා. හරි අපූර්ව අලුත්ම මැෂින් එක. මේ මැෂින් එක රුපියල් 3500ක් වගේ අඩු මුදලට අපි ඔයාලගේ ගෙදරටම අරන් එන්න ලෑස්ති. ඉතින් මේ මැෂින් එකේ විශේෂත්වය තමයි පස්ස ඇදලා නෙලන්න තියෙන උදැල්ල ආකාරයෙන් නෙලන්න තියෙන්නේ. මෙන්න මේ වගේ සරල උපකරණ ටිකක් තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මේ උපකරණය හොඳ තලයක් දාලා අපි හදන්නේ. කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. සම්පූර්ණ යකඩ වලින් නිෂ්පාදනය කරන්න. ඒ හින්දා අවශ්‍ය නම් ඔයාලට අපිට මේක ගෙදරටම අරන් එන්න පුළුවන්. ඒ බවත් සඳහන් කරන්න ඕන මගේ YouTube යාළුවන්ට. ඔන්න බලන්න, හරි අපූර්ව හොඳට පාස්සලා අපි යකඩ වලින් මේක හදන්නේ. මේ මැෂින් එක රුපියල් 3500ක් වගේ අඩු මුදලකට අපි අරන් එන්න ලෑස්ති. ඒ බව සඳහන් කරන්න ඕන. මොකද ගොඩක් අය අහලා තිබ්බ මිල සඳහන් කරන්න නැති හින්දා කතා කරන්න ඕනේ. ඔන්න රුපියල් 3500ක් වගේ අඩු මුදලකට අපි මේ මැෂින් එක අරන් එන්නේ. හොඳම වාහන තලයක් දාලා යකඩ වලින් පාස්සලා හදන්නේ. ඇත්තටම මේ මැෂින් එක විශේෂත්වය තමයි ඔයාලගේ ගෙදර මිදුල නෙලා ගන්න පුළුවන් හරි අපූර්වට. ඒ වගේම ඔයාලට ඉඩම, හැබැයි ඉඩමේ ලපටි තනකොළ, ලොකු තනකොළ නෙලන්න බෑ. බොරු කියලා මැෂින් විකුණන්න බෑනේ. සමහර අය කියනවා ලොකු ඉඩුක් පඳුරු ඒ වගේම නම් ගලවන්න බෑ. පුංචි තනකොළ වලට, ලපටි තනකොළ වලට තේ කෑල්ලක වුණත් පැල කෑල්ලක නෙලා ගන්න පුළුවන් ඔයාලට හරිම අපූර්වට. ඉතින් මේ මැෂින් එකක් මම නිෂ්පාදනය කරලා එවන්නේ කූරියර් මාර්ගයෙන් ඔයාලා ගෙදරටම. අවශ්‍ය ඔබ මේ තියෙන දුරකථන අංකයට කතා කරලා ඔයාලගේ ඇණවුම බාර ගන්න කියලා ඉල්ලා සිටිනවා. මොකද ඔයාලට අපේ ආයතනයෙන් විතරයි මේක හඳුන්වා දෙන්නේ. මේක මිදුල නෙලන්න, ඉඩම නෙලන්න, ලපටි තනකොළ විදිහේ තමයි මේ මැෂින් එක භාවිතා කරන්න පුළුවන්. ඉතින් හොඳ යකඩ ප්ලේට් එකක් මේ දාලා තියෙනවා ඔයාලට පේනවා ඇති. ඇඩ්ජස්ට්මන්ට් එකක් එහෙම තියෙනවා ඔයාලට පේනවා ඇති. මෙන්න මේ හොඳ තලේ හොඳට කැපෙන්න අපි හදලා එවනවා. ඊට පස්සේ මේක ගෘහණියකට වුණත් පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න බලන්න මේ විදිහට ඇඩ්ජස්ට් කරන්නත් පුළුවන්. මීට ඇඩ්ජස්ට් කරගන්නත් පුළුවන් ඕන ගානට. ගෙදර කාන්තාවකට වුණත් මේක පහසුවෙන් භාවිතා කරන්න පුළුවන් විදිහට තමයි අපි හදලා තියෙන්නේ. ඉතින් රුපියල් 3500ක් වගේ අඩු මුදලකට අපි ඔයාලට අරන් එන්න ලෑස්ති. අවශ්‍ය ඔබ ඉන්නවා නම් කතා කරන්න. ඊට පස්සේ මං ඇඩ්ජස්ට්මන්ට් එකක් පෙන්නන්නම්. මෙන්න මේ ආකාරයට උඩු පහත් කරලා තලයේ ඔයාලට ඕන ගානට හදාගන්න. මොකද සමහරු ගත්ත ගමන් කෝල් දෙනවා මේක කැපෙන්නේ නෑ, තනකොළ නෙලන්න අමාරුයි කියලා. ඊට පස්සේ මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න ඕන ඔයා උස මට්ටමට ඇඩ්ජස්ට් කරලා ඉවරලා මිටත් ගානට ඇඩ්ජස්ට් කරගන්න ඔයාලට උස් පහත් කරලා ඕන ගානට පුළුවන්. ඒ විදිහට තමයි හදලා තියෙන්නේ. ඊට පස්සේ මේක හරිම පහසුවෙන් නෙලාගෙන යන්න පුළුවන්. ඔයාලගේ මිදුල ලපටි තනකොළ ඉඩමක වුණත් නෙලන්න පුළුවන්. මෙන්න බලන්න. සාමාන්‍ය ටිකක් ලොකු තනකොළ ටිකක් මම මේ නෙලලා පෙන්නන්නේ. ඉතා ඉක්මනින් නෙලන්න පුළුවන්. හැබැයි හොඳට අත ප්‍රැක්ටිස් වෙන්න ඕන. මොකද අත හුරු වෙන්න ඕන. මේක අපි උදැල්ලෙන් නෙලනවා වගේ රෝදයක් ආකාරයෙන් තියෙන හින්දා ඔයාලගේ අත හුරු වුණාන් පස්සේ කාලයක් මේක පාවිච්චි කරන්න පුළුවන්. තලයේ කැඩෙන්න බිඳෙන්න මුකුත් නෑ. සමහරු අහනවා කැඩෙන්න බිඳෙනවද කියලා. නෑ, එහෙම මුකුත් වෙන්නේ නෑ. මේක හොඳ තලයක් දාලා තියෙන හොඳට කැපෙනවා. මේ තේ ඉඩමක මම පොඩ්ඩක් නෙලලා පෙන්නන්නේ. ඉතින් මිදුලක් නෙලන්න උනත් හරිම පහසුවෙන් පුළුවන්. ඉතින් අවශ්‍ය ඔබ ඉන්නවා නම් මේ දුරකථන අංකයට කතා කරන්න. ඔයාලගේ ඇණවුම බාරගෙන අපි ඔයාලට නිෂ්පාදනය කරලා රුපියල් 3500ක් වගේ අඩු මුදලට ගෙදරටම යන්න ලෑස්ති. ඉතින් තුරු ටීවී හැමදාම අලුත් දේවල් අරන් ආවේ. ඔන්න අලුත් නිර්මාණයක් අද හදලා දුන්නා ඔයාලටත් මේක අවශ්‍ය අයට එවන්න. ඉතින් තවත් දවසක මේ වගේ හරි අපූර්ව නිර්මාණයකින් හමු වෙමු. එතෙක් ඔයාලට සුබම සුබ දවසක්.